ආයුබෝවන් යාළුවනේ, අද අපි කතා කරන්නේ විටමින් C බිව්වම සුදු වෙනවද කියන ප්‍රශ්නය ගැනයි. විටමින් C කියන්නේ අපේ ශරීරයට අත්‍යවශ්‍ය විටමින් එකක්. අපගේ ශරීරයේ ප්‍රතිසංස්කරණ පද්ධතිය ශක්තිමත් කිරීමට බෙහෙවින් උපකාරී වෙන විටමින් එකක් තමයි විටමින් C කියන්නේ. නමුත් විටමින් C බිව්වම කෙනෙකුගේ ස්වභාවික වර්ණය වෙනස් වෙලා සුදු වෙනවා කියන එකට ප්‍රබල සාක්ෂි විද්‍යාත්මකව නම් තාම හොයාගෙන නැහැ. විටමින් C මගින් සමේ දීප්තිය වැඩි වෙන්න, අඳුරු ලප කැරැල්ල අඩු වෙන්න උපකාරී වුණත් කෙනෙකුගේ ස්වභාවික වර්ණය සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා සුදු වෙන්න නම් විටමින් C වලට බැහැ. එම නිසා විටමින් C පමණක් බීලා සම්පූර්ණයෙන්ම සුදු වෙන්න පුළුවන් කියන මතය සම්පූර්ණයෙන්ම නිවැරදි නැහැ. මෙවැනි ඖෂධ හා සෞඛ්‍ය තොරතුරු දැන ගැනීමට පියුමි විත් පාමා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න කියලා මං ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. ස්තුතියි.